හෙලෝ ළමයි, නිතරම ඔයාගේ කොණ්ඩේ අගිස් පැලිලා යනවද? ඒ වගේම ඔයාට තියෙන්නේ ගොඩක් වියලි ඩැමේජ් වුණ හෙයා එකක්ද? කොණ්ඩේ යනවද? එහෙනම් මෙන්න මේ හෙයා මාස්ක් එක ගෙදරදීම හදලා බලන්නකෝ. මේක හදන්න අපිට ඕන වෙනවා ෆ්ලෙක්ස් සීඩ්. ෆ්ලෙක්ස් සීඩ් කියලා කියන්නේ හන ඇටවලට. මේක ඇත්තටම ගොඩක් ගාණක් වෙන්නේ නැහැ. ඔයාට සුපර් මාකට් වලින් වගේම බෙහෙත් බඩු කඩවලිනුත් මේක අරගන්න පුළුවන්. මේ හෙයා මාස්ක් එක හදන්න හන ඇට මේ සැඳි දෙකක වගේ ප්‍රමාණයක් ඕන. ඉතින් මං මෙන්න මේ විදිහට භාජනයකට හන ඇට ටික එකතු කරගෙන ඒකටම එකතු කරගන්නවා වතුර මිලිලීටර් 600ක වගේ ප්‍රමාණයක්. ඊට පස්සේ අපි මේක විනාඩි 7ක් 8ක් තම්බ ගන්න ඕන. විනාඩි 7ක් 8ක් තම්බ ගත්තට පස්සේ මෙන්න මේ වගේ ජෙල් එකක් හැදිලා තිනවා ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් අපි මේක හොඳටම නිවෙන්න තියන්න ඕන. නිවුනට පස්සේ මෙන්න මේ විදිහට මේ ජෙල් එක අපි පෙරලා අරගන්න ඕන. ඇත්තටම මේක පෙරා ගන්න ටිකක් අමාරුයි. ඒ වුණාට කමක් නෑ. ඔයා මෙන්න මේ විදිහට කොහොම හරි පෙරලා මේක ජෙල් එක අරගන්නකෝ. ඊට පස්සේ ඔයාට පුළුවන් නාන්න පැයකට කලින් මේක ඔයාගේ හිස් කබලේ වගේම කොණ්ඩේ ඇප්ලයි කරලා පැයකට පස්සේ වොෂ් කරන්න. ඊළඟට ළමයි ඔයාට පුළුවන් දැන් ඔයාගේ හිස කෙස් සම්බන්ධ ප්‍රශ්න විසඳ ගන්න අපේ හෙයා ඔයිල් එක අරගෙන බලන්න. මේ වෙනකොට ගොඩාක් හොඳ කස්ටමර් ෆීඩ්බැක් තියෙනවා. ඉතින් ඔයා හෙයා ඔයිල් එක ඕඩර් දාන අය ඉන්නවා නම් මෙන්න මේ නම්බර් එකට WhatsApp message එකක් දාලා තියන්න.